ජීවිතේ යාළුවෝ නිසා ගොඩාක් කලකිරීමට පත්වෙච්ච කෙනෙක්ද? එයාලගේ අවශ්‍යතාවල් ඉටු වෙනකන් ඔයාගේ ළඟින් හැමදාම පණ දෙන්න වගේ ඉඳී. හැබැයි ඔයාගේ මොකක්ම හරි උවමනාවකට, ඔයාගේ ප්‍රශ්නෙකට කිසිම වෙලාවක ඔයාගේ ළඟින් නැතුව ඇති. එයාලගේ දුක අහන්න, එයාලගේ හැම දෙයකටම ඔයා ළඟින් ඉන්නවා ඇති. ඒ වුණාට ඔයාට ඕනි වෙලාවක ඔයා තනි වෙනවා. ඒක තමයි ඇත්තම ස්වභාවය. මොකද මේ ලෝකෙ හැම කෙනාම ඔයාගේ අම්මා තාත්තා ඇරෙන්න අනිත් හැම කෙනෙක්ම වගේ ඔයාගේ ළඟින් ඉන්නේ ඔයාගෙන් මොනවාම හරි දෙයක් එයාලට ලැබෙනකන් විතරයි. එයාලට ඔයාගෙන් කිසිම දෙයක් ලැබෙන්නේ නැතුව ගියාම ඒ මිනිස්සු ඉබේටම ඔයාගෙන් ඈත් වෙනවා. ඉතින් ඇයි අපි අනිත් අය ගැන හිතලා දුක් වෙන්නේ? අපේ ජීවිතේ අපි යන්න ඕනේ හීන හැම දෙයකටම අපි යන්න ඕනි තනියම. අපේ හැම බලාපොරොත්තුවක්ම අපි ඉෂ්ට කරගන්න මහන්සි වෙන්න ඕනි තනියම. ඒ යන ගමනේදී ඔයා ළඟින් ඉන්න මිනිස්සුන්ට උදව් කරන්න. හැබැයි ඒ මිනිස්සුන්ගෙන් ප්‍රති උපකාර බලාපොරොත්තු වෙන්න එපා. මොකද කිසිම වෙලාවක කිසිම කෙනෙක් අපිට ඕනි විදිහට ජීවත් වෙන්නේ නැහැ. අපිට කාවත් වෙනස් කරන්නත් බැහැ. ඉතින් ඔයා ඔයාගේ හීන පස්සේ දුවන්න මහන්සි වෙන්න. දවසක සාර්ථක මනුස්සයෙක් වෙන්න. අනෙක් අය ගැන පසුතැවෙන්නේ නැතුව ඔයාගේ ගමන යන්න ඔයා දැන්ම පටන් ගමු.